මෙන්න මේකේ මේ බලන්න මේ තියෙන්නේ මේකේ වැල් යාන්ත්‍රණය තියෙනවා. මේ ඇවිල්ලා මේ රොකාම් සෙට් එක. හරි? මේක දැන් බලන්න මේකේ වැල්ව මේකතර අයිස් එකක් තමයි තියෙන්නේ. මේ වැල් තියෙන්නේ චූසන වැල් සහ විතර වැල්. දැන් මේක චූසන නාල හමුව. මෙතන කාබුලේටර් සෙට් වෙන්නේ චූසන නාල හමුව. මේ යට සයිලන්සර් සෙට් වෙන විතර නාල හමුව. දැන් මේවට ගෙලින් තියෙන්නේ විතර. මෙතන විතර එකක් තියෙනවා. මේක තියෙනවා. මේක හරි? චූසන තියෙන්නේ මෙයාගේ මේක හරි? ඔය විදිහට තමයි තියෙන්නේ. මේක එකම පැත්තේ තමයි දෙකම සෙට් එකම තියෙන්නේ. එතකොට මේ ඩයල් එකකට එක සිලින්ඩර් එකකට දෙකයි උඩරිම තියෙන්න පුළුවන් දෙකයි. උඩරිම මේ අවම දෙකයි. හරි? අරගේ තුන හතරක්. මේක දෙකයි. එතකොට මේක ක්‍රියාත්මක වෙන්න මේ තියෙන්නේ සලඟිල්ල. රොකාම් එක කියන එක. මේ පැත්තෙන් තල්ලු දන්නේ මේ පැත්ත ඉස්සෙනකොට මේක පල්ලෙහාට ගිහිල්ලා ක්‍රියාත්මක වෙනවා. මේ කරකැවුනම පේරෙන්නේ. මෙන්න මේවට මේ තද වෙනකොට ඒවා ඇරෙනවා. ඉන්න ගමන් නේ මෙතන දැන් තත් හදනවා. ඔය ඒ අනුව ගෑල්ලා රින් එහෙම සිද්ධ වෙනවා.